आयबोन सत्य अपक्षपाती मध्यस्थ प्रवृत्ति वार्ता करने प्रमुखया सीत टीवी प्रधान प्रवृत्ति विकास आरंभवाने मम उदेश प्रथम अवधानय पुवत्सिरस्थल श्रीलंका नामे रनिन सनिटुहन कल लोक क्रिकेट कुसलाने दिना अदट वसर विसिपहाई क्रिकेट वंचा दूषण केन सोयन्न कमिटुवक पत् करन्न लोक क्रिकेट कंडायमे हिटपु नायक अर्जुन अगमति गेन्निल्लाई वर्तमाने क्रिकेट अगादेन गोडे इन्न अतीते अद्देकीमक करगन्न अगमति पवसाई අත්අඩංගුවටගත් අසත්සාලී තවදුරටත් රඳවාගෙන ප්‍රශ්න කිරීමට CID ට අවසර. අසත්සාලී අත්අඩංගුවට ගත්තේ පාස්කු ප්‍රහාරයේ සම්බන්ධයක් තියෙන නිසා. ඇමති සරත් වීරසේකර කියයි. බුර්කාව තහනමත් විහිළුවක්. විපක්ෂයෙන් චෝදනා. මුහුණු ආවරණයන් සියල්ලම ඉවත් කළ යුතුය. එය රටේ ආරක්ෂාවට තර්ජනයක්. වාසු දැඩි මතයක. සීනි බදු වංචාවට එරෙහිව සමගි ජන බලවේගය සීනිගමදී පොල්ගසයි. සීනි හොරුන්ට බදු අඩු කිරීම කලේ සත්භාවයෙන් වංචාවක් වුණාද කියලා සොයලා බලන්න ඕන. රාජ්‍ය ඇමති නාලක ගොඩහේ වකියයි. අධිකරණ ඇමති අලි සබ්‍රිගේ ගීතමය උපදේශයන්. අඳුරු කුටිය තුල දොරංගුළු ලාගෙන ගායන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැෂේ. කොවිඩ් රට තුල අඩුවීමේ ප්‍රවණතාවයක් රාජ්‍ය ඇමතිනි සුදර්ශනී කියයි. කොවිඩ් මර්ධන එන්නතේ මාත්‍රා දෙක මාත්‍ය අවශ්‍යයි. සෞඛ්‍යංශ අවධාරණය කරයි. ලෝකයේ අවධානය දිනාගත් පුවතක් වෙතයි ප්‍රථමයෙන් අප දැන් අවධානය යොමු කරන්නේ. ලෝකයේම අප හඳුනාගත් ඓතිහාසික දිනයක් බවට අද දිනය පත් වුණා. ක්‍රිකට් ලෝක කිරුළ අපට උරුම වී අදට වසර 25ක් සම්පූර්ණ වෙනවා. එදා මිහිරි ක්‍රිකට් අතීතයේ සහ අද ක්‍රිකට් අතර කොතරම් පරතරයක් නිර්මාණය වී තිබේද? එම පරතරය අවම කරගන්නේ කෙසේද? අද ඒ පිළිබඳව මැනවින් අවධාරණය කෙරුණා. අද දවස මුළුමහත් ලෝකයම ශ්‍රී ලංකාව හඳුනාගත් දවස කිව්වොත් නිවැරදි. ශ්‍රී ලංකාව කියලා රටක් සහ එහි මිනිසුන් මහා අභිමානවත් පිරිසක් කියලා මුළුමහත් ලෝකයම එදා මීට වසර 25කට පෙර දැනගත්තේ අද වගේ දවසක. අපට ජය ගන්නට හැකි වසන් කරනට නොම හැකි 1996 වසරේ මාර්තු 17 වෙනිදා රනින් සටහන් වුණු දිනයක් අපේ ඉතිහාසයේ 1996 වේල්ස් ලෝක කුසලානේ බහදක රැසක් මැද්දේ අවසන් මහා තරගයට ශ්‍රී ලංකා කණ්ඩායම සුදුසුකම් ලැබුවා. ප්‍රතිවාදී නුනේ ප්‍රබල කැංගරුවන් අර්ජුන ප්‍රමුඛ ශ්‍රී ලංකා සිංහයින් එදා පාකිස්තානයේ ගඩාෆි ක්‍රීඩාංගණයට ප්‍රවිෂ්ඨ වන්නේම කෙසේ හෝ මේ ලෝක කුසලානය මව් බිමට රැගෙන යනවායි කියන එකම අදිෂ්ඨානය මත ශ්‍රීලංකාවේ ප්‍රතිවාදීන් වන ඔස්ට්‍රේලියානු කණ්ඩායම වීල්ස් ලෝක කුසලාන අවසන් මහා තරගයේදී ප්‍රථමින් පන්දුවට පහර දෙමින් ලකුණු 241ක් රැස් කළා. මේදී නායක මාක් ටේලර් ලකුණු 74ක් ලබා ගනිද්දී රිකී පොන්ටින් ලකුණු 45ක් රැස් කළා. අරවින්ද ද සිල්වා කැන්ගරුවන්ගේ දිගු ඉනිම අඩාල කරන්නේ කඩුලු 3ක් බිඳ හෙලමින් වාස්, මොරලි, ධර්මසේන සහ සනත් එක්ව එක් කඩුල්ල බැගින් කැන්ගරුවන්ගේ බිඳ හෙලනවා. යනුව කඩුලු 7කට ඔස්ට්‍රේලියානු කණ්ඩායම ලකුණු 241කට සීමා වුණා. පිලිතුරු ලකුණු 242ක ජයග්‍රාහී ලෝක කුසලාන ඉනිම ආරම්භ කළ ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භය අසාර්ථක වන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රවේගකාරීම පිතිකරුවන් දෙපළ වන කළු විතරණ ලකුණු 6කට සහ සන ජයසූරිය ලකුණු 9කට දෙවියමත් සමගයි. අභිමානවත් ලෝක කුසලානයට පාර කපමින් අරවින්ද ද සිල්වා පිටියේ ස්ථාවර වන්නේ අසංක ගුරුසිංහ සමග දිග යුනිමක් ක්‍රීඩා කරමින් ගුරුසිංහ පන්දු 99කට මුහුණ දෙමින් කඩුල්ල රැකගනිමින් ලකුණු 65ක් ලබා ගනිද්දී අරවින්ද පන්දු 124කදී අනගි භවනීය ශතකයක් වාර්තා කළා. ගුරුසිංහගේ දෙවියාමෙන් පසුව පිටියට ප්‍රවිෂ්ඨ වන ලොව සුපිරිම නායකයා කැප්ටන් කූල් අර්ජුන පන්දු 37කදී ලකුණු 47ක් නොදෙවි ලබා ගනිමින් පන්දු වාර 46යි පන්දු 2කදී කඩුලු 3ක් පමණක් දැවි ලකුණු 245ක් රැස් කරගනිමින් මව් බිමට අභිමානනීය ක්‍රිකට් ලෝක කුසලානය දිනා දීමට සමත් වෙනවා. That's it all the way to the boundary for four. What a victory for the Sri Lankans. A fantastic effort by them. Their players are charging out onto the ground. The Aussies shaking them by the hand. Little Murali Dhiman has arrived. What a year it's been for him. Distraught at one end of his season, and here he is now in the winning team. They've taken out the World Cup.
ශ්‍රී ලංකා ක්‍රිකට් පිරුවන් ලෝක ශූරතාවේ පහස අපට ලබා දී වසර 25ක් අදට ගත වෙද්දී අද අපේ ක්‍රිකට් ඇත්තේ කොතැනද දේශපාලනයේ බලලෝභීත්වය පක්ෂපාතිත්වය දූෂණය අල්ලස විනය පිරිහීම කණ්ඩායම තුල සහ ක්‍රිකට් පරිපාලනය තුල රජ කරද්දී අද ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම පරාජය ප්‍රතිමූර්තියක් බවටයි පත්ව තිබෙන්නේ එදා ශ්‍රී ලංකා ක්‍රීඩකීන්ගේ විනය ක්‍රීඩාශීලීත්වයේ කණ්ඩායම් හැඟීම මනවින් දැකගත හැකි හොඳම තරගාවලියක් බවට පත්ව තිබෙන්නේ මේ වන විට ඉන්දියාවේ පැවැත්වෙන රෝඩ් සේෆ්ටි ලෝක ශූරතා තරගාවලියයි. එහි අවසන් පූර්ව වටේ දක්වා දෙල්ෂන් සනත් රසල් ඇතුළු ශ්‍රී ලංකා ප්‍රවීණයින් පැමිණ තිබෙනවා. එදා ක්‍රිකට් සහ අද ක්‍රිකට් අතර මහා පරතරයක් නිර්මාණය වී ඇති පසුබිමක ශ්‍රී ලංකා ලෝක ශූර ක්‍රිකට් කණ්ඩායම ඇගීම වෙනුවෙන් අරලියගහ මන්දිරයේදී විශේෂ උත්සවයක් පැවැත්වුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් 96 ක්‍රිකට් ශූරයින්ට උපහාර පිදීම වෙනුවෙන් සංවිධානය කර තිබූ මෙම උත්සවයට 96 ලෝක ශූරතාවයේ මව්බිමට දිනා දුන් ක්‍රීඩකයින් රැසක් එක්ව සිටියා. අග්‍රාමාත්‍ය කාර්යාලය තරුණ හා ක්‍රීඩා අමාත්‍යාංශයේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ එක්ව මෙම ජාතික සම්ප්‍රමු උත්සවය සංවිධානය කර තිබුණා. 1996 ලෝක කුසලානයේ දිනාගත් අවස්ථාවේ අන්තර්ජාතික ක්‍රිකට් කවුන්සිලය ක්‍රිකට් ශූරයින්ට පිරිනැමූ පදක්කම් මෙතරම් කලක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තබා තිබූ අතර ඒවා ක්‍රිකට් ශූරයින් අතටපත් කරමින් අග්‍රාමාත්‍යවරයාගේ සුරතින්ම එම පදක්කම් ඔවුන්ට ප්‍රදානය කිරීම මෙම ජාතික සම්ප්‍රමු උත්සවයේ විශේෂිත අවස්ථාවක් වුණා. ගරු අගමැතිතුමනි මම ඔබතුමා මේ ආරාධනය මට එවපු වෙලේ මම ඉතාමත් ආදරෙන් ඒ ආරාධනාව පිළිගත්තේ ඔබතුමා එදවස්සල අපි ජාත්‍යන්තරයේ එතරම් ප්‍රසිද්ධ නැති කාලෙක ක්‍රිකට් ක්‍රීඩාවේ අපි වෙනුවෙන් ඉදිරිපත් වෙච්ච කෙනෙක් මෙහෙම කිව්වට තරහ වෙන්න එපා මහින්ද අයියා කියන ඒ චරිතයට තියෙන ගරුත්වයක් හැටියට තමයි අපිත් මමත් අපේ කණ්ඩායමත් මේ ආරාධනාව පිළිගත්තේ අද ක්‍රිකට් ගැන කතා කරන්න ගියොත් මං හිතන්නේ මේ වේදිකාව කොයි පැත්තටයි දන්නේ නැහැ. හැබැයි මං ඇතුළට එනකොට සමහර අයව දැක්කහම මට හැරිලා යන්නත් හිතුන ගරු අගමැතිතුමනි. ඒකත් මං කියන්න ඕනේ. මොකද අද මේ ක්‍රිකට් මේ තත්ත්වයට ගේන්න අපිට 96 ජයග්‍රහණය කරන්න පුළුවන් වුණේ අපි 14 දෙනා හින්දා නෙමෙයි. ඒ දවස්වල තිබුණ පරිපාලනය ඒ වගේම දේශපාලන අධිකාරිය කවදාවත් අපිට අතපත ගහන්න ගියේ නැහැ. අපිට බලපෑම් කරන්න ආවේ නැහැ. අපිට නිදහසේ අපේ ක්‍රිකට් ක්‍රීඩාව කරන්න දුන්නා. මේ ලෝකයක් අපි දිනාගත්තත් අද අපේ ක්‍රිකට් තත්ත්වෙට කොයි පැත්තටද ගිහින් කියන එක අපි කතා කරන්න ඕනේ කල්පනා කරන්න ඕනේ. අපි එක පැත්තකින් වාර්තා පිහිටනවා වගේම අද පරිපාලනයේත් හොඳ වාර්තාවල් පිහිටවනවා අපි. අද ලෝකේ කොහෙවත් නැති තරඟ පාවා දීමේ කාර්යාලයක් උනත් ගරු අගමැතිතුමනි අපේ රටේ පත් කළා තියෙනවා. ඉස්සර තිබුණේ පකිස්තානයේ තමයි දූෂණ වලට මූලික වෙච්ච රට කියලා ක්‍රිකට් වල. හැබැයි කවදාවත් ඒ රටවල් වල ඇන්ටි කරප්ෂන් ඔෆිස් එකක් ඇරියේ නැහැ. අපේ රටේ ඇන්ටි කරප්ෂන් යුනිට් එකක් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපි දැක්ක පහුගිය කාලවල් වල ජේෂ්ඨ ක්‍රීඩකයන්ට මොන වගේ සලකනවද කියලා. මම දන්නවා අපේ කණ්ඩායමේ හිටපු හොඳම පුහුණුකරුවන්ට මොන වගේ සැලකුවාද කියලා. මේක ජාතික උත්සවයක් වුණත් මම මේ ගැන නොකියුවොත් මමත් ලොකෝ අඩුපාඩුවක් කරලා තමයි අද ගෙදර යන්නේ. මොකද මට ඇතුළට එනකොට එක වෙලාවකට හිතනවා හැරිලා යන්න ඕනේද මේ මිනිස්සුත් ඉන්නව නේද මෙතන කියලා. මම මේ පෞද්ගලික තරහකට නෙමෙයි මේක කියන්නේ. සමහර දේවල් අපිට කරන්න පුළුවන් සමහර දේවල් කරන්න බෑ කරන්න බැරි වෙනකොට දැනගන්න ඕනේ පැත්තකට වෙලා කරන්න පුළුවන් අයට ඒක බාර දෙන්න. ඒක මගේ දැක්ම. මට ලැජ්ජාවක් තියෙනවා. මම දැක්ක පහුගිය දවසක ගරු අගමැතිතුමනි කෝප් කමිටුවට ගිහිල්ලා මොන වගේ මුණ දුන්නද කියලා. මේ පරිපාලනය ගැන මම හිතන්නේ ඔබතුමාට මම ඉල්ලීමක් කරනවා. පුළුවන් නම් හරි කොමිසමක් පත් කරලා පහුගිය කාලේ මේ ක්‍රීඩාවට වෙච්ච විනාශය හොයලා බලන්න. මේ රටේ හොඳම මිනිස්සු ටික පිටරට යනවා. පුහුණු කරුව අතහැරලා යනවා. අපි පිටරට ඉන්න කුණු ගොඩවල් මෙහෙට ගෙනල්ලා විශාල මුදලක් දීලා ඒ මිනිස්සු ඒගොල්ලන්ගේ CV එකේ ඒක ගහගෙන යනවා. අපේ දක්ෂ පුහුණු කරුව ඕන තරම් ඉන්නවා. තාම වැටිලා විතරයි තියෙන්නේ. හැබැයි මේ යන ක්‍රමයට ගියොත් කවදාවත් ක්‍රිකට් මීට වඩා නරක තත්වයකට එනවා මිස හොඳ තත්වයකට එන්නේ නැහැ කියන එක මම ඉතාමත් වගකීමකින් ඔබ සියලු දෙනාටම ප්‍රකාශ කරනවා. මම ඔබතුමාගෙන් සමාව ඉල්ලා සිටිනවා මෙවැනි දේවල් මට ජාතික උත්සවයක කියන්න සිද්ධ වීම ගැන. අතීතය වැදගත් වන්නේ වර්තමානයේ හදා ගන්න. මට මතකයි එදා පිට්ටනිය සෙල්ලම් කළේ නිකම්ම ක්‍රිකට් ක්‍රීඩකයෝ නෙවෙයි. රට දිනවන්න ඕන කියන හැම හැඟීමෙන් යුතු තරුණ පිරිසක්.
අනුහයේ ලෝක කුසලාන තරගාවලිය ශ්‍රී ලංකා ඉන්දියා අවසන් පූර්ව වටේ තරගය පැවැත්ුණේ ඉන්දියාවේ ක්‍රීඩාංගණයක තරගයේ අවසන් භාගයේ කිට්ටු වෙනකොට ඉන්දියානු ක්‍රීඩා ලෝලීන් කලබල වෙලා ක්‍රීඩා පිටියට දිගටම ගල් බෝතල් එවන්න පටන් ගත්තා ඒ දර්ශනීය වෙලාවේ මුළු ලෝකෙම දැක්ක අපි දැක්කේ ඒ වෙලාවේ ක්‍රීඩා පිටියේ හතරේ සීමා වාසන්නේ පඳුරකෙමින් සිටියේ මට මතකෙන්නේ කණ්ඩායමේ උපනායක අරවින්ද සිල්වා අපි අතිරේක ක්‍රීඩකයෙක් හැටියට හිටපු උපුල් චන්දන ගිහලා හතරේ සීමාවේ හිටපු අරවින්දට කිව්වලු අරවින්ද ඇතුළට යන්න මම හතරේ සීමාවේ සෙල්ලම් කරන්නම් ගල්වැලි බෝතල් වැදුණු අවසන් තරගය සෙල්ලම් කරන්න ඔයාට බැරි වෙනවා කියලා. එහෙම වුණත් අපි අමාරු වෙනවා කියලා. තමන්ගේ ජීවිතය කැප කරන තරම් රට ගැන විශාල හැඟීමක් ඒ වෙලාවේ කණ්ඩායමට තිබුණු බව මම කියන්න ඕනේ. ඒ නිසා මේක මනුෂ්‍යත්වයේ කතාවක්. මට මතකයි ලෝක කුසලානේ දිනාගෙන මේ කණ්ඩායම ලංකාවට ආව දවස. අර්ජුන රණතුංග ලෝක කුසලානේ අරගෙන ගියේ LTTE මරාගෙන මැරෙන ත්‍රස්තවාදී ප්‍රහාරයකින් අභාව ප්‍රාප්ත වුණු ගාමිණී දිසානායක මහත්තයා ගෙදරට කියලා මට මතකයි. එහෙම යන්න හේතු වුණේ ලෝක කුසලානේ දිනාගන්න ගාමිණී දිසානායක මහතාගේ පාලන කාලයේ දාපු පදනමට ගෞරවයක් වශයෙන් කියලා මම විශ්වාස කළා. ඒ නිසා අද අපි මේ සමරන්නේ එක පැත්තකින් මනුෂ්‍යත්වයේ කතාවක්. ක්‍රිකට් පිටියේ මනුෂ්‍යත්වයේ කතාවට වසර 25ක් පිරෙන්නේ අද. එදා ක්‍රිකට් ගහපු ප්‍රවීණයන්ගෙන් නැත්නම් ලෙජන්ඩ්ස්ලාගේ ක්‍රිකට් තරග මේ දිනවල පැවැත්වෙනවා. එයා පිටපිට ජයග්‍රහණය කරන බවත් පේනවා. ඒ ජයග්‍රහණේ රහස ක්‍රිකට් ක්‍රීඩාවේ පහසුකම්වත් මුදලවත් නොවේ කියලායි මම විශ්වාස කරන්නේ. අතීතයේ විඤ්ඤාණුකූලව ක්‍රීඩා කිරීමෙන් ලබාගත් පුහුණුව, අතීතයේ ක්‍රීඩකයන් තුළ තිබුණු සාමූහිකත්ව හැඟීම, ඒ සාමූහිකත්වය නිසා තමයි ඒ අය ලෙජන්ඩ්ස්ලා වෙලා තියෙන්නේ. ඒකෙන් තමයි අපිට ලෝක කුසලානය ගේන්න පුළුවන්කම ලැබුණේ කියලායි මම විශ්වාස කරන්නේ. අපිට අතීතයේ තියෙන්නේ වර්තමානය හොඳින් ගොඩනගා ගන්න. අද අපිට ක්‍රිකට් ක්‍රීඩාව ගොඩනගා ගන්න හොඳම පාඩමකට තියෙන්නේ ඒ අතීතයයි. ඒ අතීතය වර්තමානයට ගෙනාවොත් අද අපි ඉන්න දුර්භාග්‍ය සම්පන්න තත්වයෙන් මිදෙන්න පුළුවන් කියලා මම දැඩිසේ විශ්වාස කරනවා. අතීතයේ තිබුණු සාමූහික හැඟීම, මනුෂ්‍යත්වයේ කතාව වර්තමානයට ගෙනාවොත් අපිට නැවත වතාවක් ඒ වගේ ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරනවා. ඊයේ දින අත්අඩංගුවටගත් අසාත් සාලි මහතා තවදුරටත් රඳවාගෙන ප්‍රශ්න කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අවසර ලැබී තිබෙනවා. බස්නාහිර පළාත් හිටපු ආණ්ඩුකාර අසාත් සාලි මහතා කොල්ලුපිටිය ප්‍රදේශයේදී ඊයේ පස්වරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු නිලධාරීන්ගේ අත්අඩංගුවට පත් වුණා. ඒ ඔහු අත්අඩංගුවට ගන්නා ලෙස නීතිපතිවරයා දුන් උපදෙස්වලට අනුකූලවයි. ත්‍රස්තවාදීව වැළැක්වීමේ පනතේ ප්‍රතිපාදනවලට අනුකූලව ඔහු අත්අඩංගුවට පත් වූ අතර ඔහු අත්අඩංගුවට පත්වන අවස්ථාවේදී ඔහු ගමන් කරමින් සිටි මෝටර් රථයේ තිබී විදේශ රටක නිෂ්පාදිත පිස්තෝලයක් හා ඊට භාවිතා කරන මැගසීන් එකක් උණ්ඩ නපයක්ද සොයාගෙන තිබෙනවා. ඒ අනුව ත්‍රස්තවාදී වැළැක්වීමේ පදනයන්ට අනුකූලව අසත් සාලි මහතා තවතුරටත් රඳවාගෙන ප්‍රශ්න කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අවසර ලබා දී ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. අසත් සාලි මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අත්අඩංගුවට පත්වීම සම්බන්ධයෙන් අමාත්‍ය සරත් වීරසේකර මහතා මෙලෙස අදහස් පළ කළා. අසාසාලි හිටපු ආණ්ඩුකාරවරයා අත්අඩංගුවට ගත්තේ මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ඔහුගේ සම්බන්ධයක් තියෙන නිසා. ඉතින් අපි විමර්ශන කටයුතු එදා ඉඳන් දෙකට දක්වා ගෙනියනවා. ඉතින් ඒකේ මාවනැල්ල බුදු පිළිමයට සම්බන්ධයෙන් සහ වෙනත් කරුණු සම්බන්ධයෙන් ඒ ප්‍රහාරයට එයා ඍජු හෝ වක්කව සම්බන්ධ නිසා තමයි ඌව ඒ රැඳුන් නියෝග මත තබාගෙන පරීක්ෂණ කරන්නේ. ඒ වගේම තමයි ඔහු ළඟදී ප්‍රකාශකුත් කළා මේ ශරියා නීතිය සම්බන්ධයෙන් රටේ නීතියට අනුගත වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ වගේ ප්‍රකාශ බොහෝ වෙලාවට ආගමික අන්තවාදය කරා යනවා. ඉතින් ආගමික අන්තවාදය තමයි නැවතවරක් ත්‍රස්තවාදය කරා යන්නේ. ඉතින් මම හිතන්නේ මේ ප්‍රකාශත් මේකට සම්බන්ධ වෙන්නේ ඇති. නමුත් මේක සම්පූර්ණයෙන්ම නීතිපතිතුමා සමග කතා කරලා රහස් පොලිසිය තමයි ඒ තීරණය අරන් තියෙන්නේ. ඉතින් රැඳුන් නියෝග මත තබාගෙන උන්ගෙන් ප්‍රශ්න කරනකොට ඔහු මේකට සම්බන්ධ නැති කියලා තේරේ. අපේ දැනට ඒ සම්බන්ධය තියෙන බව දැනුම්ච්ච නිසා තමයි ඔහුව අතනකට අරන් තියෙන්නේ. මේ අතර අසත් සාලි මහතා පසුගියදා සිදුකළ ආන්දෝලනාත්මක ප්‍රකාශය සම්බන්ධයෙන් හා ඔහු අත්අඩංගුවට පත්වීම සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ මෙලෙස අදහස් පළ වුණා. අසත් සාලි කියනකොට මේ රටේ නීතිය මට අදාළ නැහැ, මට අදාළ ශරියා නීතිය කියලා මේ රටේ සිංහල බෞද්ධයන් හිතනවා. ඔක්කොම මුස්ලිම් මිනිස්සු එහෙමයි. ඒක නිකම්ම ජාතිවාදයක් ඇවිස්සෙනවා. ඒකින්ද අසත් සාලි එක්කෝ අපි අධිකරණයෙන් නඩු අහලා හිරේ දාන්න ඕනේ, එහෙම නැත්නම් අපේ රටෙන් පිටුවල් කරන්න ඕනේ.
එතුමා අදහස් කළේ මුස්ලිම් ජනතාවට මේ රටේ නීතියට අපි ගරු කරන්නේ නැහැ කියන අදහසින් එතුමා ඒක කිව්වයි කියලා මම පිළිගන්නේ නැහැ. නමුත් ඒක කියපු ආකාරයට වෙනත් විදිහකට මේක අර්ථකථනය කරලා උවමනාවෙන් මේ දිගින් දිගටම මුස්ලිම් නායකයෝ වැරදි ආකාරයට හැසිරෙනවායි කියන අදහසක් ගොඩනැගීමේ උවමනාවෙන් මේ රජය කටයුතු කරනවා කියලායි මට දැනෙන්නේ. යම් කිසි කෙනෙක් අත්අඩංගුවට ගන්නකොට ඒ අයට විරුද්ධව තියෙන මොනවාද කියලා හරියටම බලලා තමයි ඕන කෙනෙකුට විරුද්ධව කටයුතු කරන්නේ. අසාස්සාරටත් හරියටම නීතිය. ඉදිරියේදී ක්‍රියාත්මක වෙයි. එහාට මේක නීතියකුත් තව එක්කෙනෙකුට තව නීතියකුත් නෙමෙයි. රටේ නීතිය කාටත් එකයි. අද අසාස්සාරිය අත්අඩංගුව තරම් තියෙනවා. බරක් වැඩි. ඇයි ඔබතුමා කියන්නේ කලින් ගන්න තිබ්බ කියලා? ඔබතුමා කිසිම වාකීමක් නැතුව රටේ අර්බුදකාරී තත්ත්වය ඇති වෙන්න වාචාල විදියට නොයෙක් නොයෙක් ප්‍රකාශනිකුත් කරනවා. ඒ සමහර ප්‍රකාශ ජාතික ආරක්ෂාවට සංහිඳියාවට ජාතික සමගියට හානි කරයි. ඒකෙන් තමයි දැන් හරිය තීරණේ ගත්තේ කොහොඳයි. සිංහල දෙමළ මුස්ලිම් හැමෝටම එක නීතියක් ක්‍රියාත්මක වෙන්න ඕන. ඒ නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් තවත් කණ්ඩායමක් අපි තව නීතියක් කියනවා. LTTE කියයි අපි පිළිගන්නේ උතුරු කරේ තියෙන නීතිය කියලා. ඒ නිසා කිසියම් පුද්ගලෙකුට ඕන ඕන විදියට නීතිය හදන්න බෑ. අසාද් සාලි කියන පුද්ගලයා අත්අඩංගුවට ගැනීම සිද්ධ කළ යුතුයි කියන එක තමයි මගේ මතය. මේ පහුගිය දවස්වල ඇතිවෙච්ච මේ සියලු වාර්ගික ගැටුම් වලට ඒ වගේම මේ ඇතිවෙච්ච ජාතීන් අතර බේද බින්න වීම සඳහා ඔහු ඉතාමත්ම ලොකු සාධකයක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා ඔහු කරන ප්‍රකාශ ඉතාමත්ම බරපතලයි. පාස්කු ප්‍රහාරය සම්බන්ධවත් යම් යම් චෝදනා අසත් සාලේට එල්ල වෙලා තිනවා. අත්අඩංගුවට ගත්ත වෙලාවෙම ඒ සම්බන්ධවත් පරීක්ෂණ පවත්වලා පාස්කු ප්‍රහාරයෙන් මිය ගිය තුවාල වෙච්ච ජනතාවට සාධාරණයක් ඉෂ්ට කරන්න, කාදිනතුමාට සාධාරණයක් ඉෂ්ට කරන්න අනිවාර්යයෙන්ම කටයුතු කරන්න අවශ්‍ය තොරතුරු අසත් සාලකින් ලබා ගත යුතුයි කියලා අපි විශ්වාස කරනවා. කැබිනට් යෝජනාවක් අනුමැතිය ලබා දීමට පෙර ජාතිවාදය සහ ආගම්වාදය පතුරවමින් ප්‍රකාශ නිකුත් කරන ආණ්ඩු පක්ෂයට විරුද්ධව නීති ක්‍රියාත්මක විය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මාන් මහතා පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් විදේශ අමාත්‍යාංශයේ ලේකම්තුමා කියනවා මුර්කාව නිකාබේ තහනම් කිරීමට රජය තීරයක් ගෙන නැහැ. කැබිනට් එකටත් දාලා නැහැ කියලා කියනවා. මේ පැත්තෙන් ඇවිල්ලා සරත් වීරසේකර ඇමතුමා කියනවා මුර්කාව තහනම් මම කැබිනට් ඇමති අස්සම් කරා කියලා. විශේෂයෙන්ම කැබිනට් පත්‍රිකාව කැබිනට් එකට යනකම් ඒක රහස්‍ය ලියවිල්ලක්. ඒක තමයි කැබිනට් එකේ සම්ප්‍රදාය. ඒක මාධ්‍ය වලට දෙන්නේ නැහැ. නමුත් මේ සරත් වීරසේකර ඇමතිවරයා ඇවිල්ලා කියනවා මාධ්‍ය වලට මම මේකට අස්සම් කරා කියලා. ඇයි ඒ? මෙරටේ ජාතිවාදය අවුස්සන්න, මෙරටේ ආගම්වාදය අවුස්සන්න. හරිනම් ICCPR එක යටතේ නඩු දාන්න ඕනේ ආණ්ඩුවට. ජාතීන් අතර වෛරය සැකේ ඇති කරන ප්‍රකාශ කරනවට. කැබිනට් එකෙන් තීන්දුව තීරණ ගත්තනම් ඒ සම්බන්ධව කියන්නේ කවුද? කැබිනට් ප්‍රකාශකී ඉන්නවා. අදාළ ඇමතිවරයා නෙවෙයි. කියන්න බෑ. කෙසේර බලමුකෝ. ඒතුම ඒ වගේ සිංහල භාෂාවෙන් රටට කියනකොටම විදේශ අමාත්‍යාංශයේ ලේකම්වරයා කියනවා අනේ මේ දෙයක් නැහැ කියලා කියනවා. යෝජනාවක් පවණයි කියලා කියනවා. මේක හාණ්ඩුව ගෙත් මූණ දෙකක් කියලා පේනවනේ. මල්ලිලා සබර්ගම් පැත්තේ කතාවක් තියෙන පැරෑරෙන් කියනවා. මාබවා කියලා කියනවා. මොකද ඒ කතාවේ තේරුම මූණ දෙකක් තියෙනවා. එක මූණක් සෞම්‍ය මූණක්. අනිත් මූණ මොන මොන කියලා වඩ දන්නවා. ඒ වගේ මූණ හාණ්ඩුව ඕනතරම් තියෙනවා. මම හිතන්නේ මූණු වාහනයකට ඉඩ දෙන්න බෑ. කාටවත්. මං කියන්නේ හෙල්මට් දාන කට්ටියටත් මූණු වාහන දෙන්න බෑ. ගෙදර තමන්ට ඕන තරම් මූණ වාගෙන ඉන්න පුළුවන්. හැබැයි සමාජයේ හැතරන විට මූණු වාහන දෙන්න බෑ. එතකොට අපිට දැනගන්න බෑ මෙයා පිරිමියෙක්ද ගෑණියෙක්ද කියලා. සමහරු මූණු වාගෙන ගෑනු වේශයෙන් හොරකම යනු. සමහරු කිසිම මුස්ලිම් සම්බන්ධයක් නැහැ. නමුත් මූණු වාගෙන ගෑනු වේශයෙන් අපරාධකාරයෝ පැනලා යනවා. ඉතින් මේ මූණු ඇව්වාම ඔය මූණ වල වැසී තිබෙන මූණේ රෙදි කෑල්ල අපිට උස්සලා බලන්න බෑනේ. ඒක මහා අශීලාචාරයයි. ඒ නිසා අපි කියන්න ඕන මූණු වහන්න බෑ. ඒක මුස්ලිම් ප්‍රශ්නයක් නෙමෙයි. ඒක මේ අපේ රටේ සමාජ ආරක්ෂාවේ ප්‍රශ්නයි. ලංකාවේ නීතිය පාවිච්චි කරන්න ඕනේ. මූණ වාගෙන ඉන්න බෑ. දැන් අපි ගියාම ඉරානයට ඒ රටවල් වලට අපේ කාන්තාවන්ට කියනවා මූණ වහන්න කියලා. ඉතින් අපි කට්ටිය මූණ වහගෙන තමයි යන්නේ. ඒ රටේ නීතිය මේ රටේ නීතිය මේ නීති ඉදිරියේ සියලු දෙනා සමාන බව අධිකරණ අමාත්‍ය අලි සබ්‍රී මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ අපරාධ වින්දිතීන් හා සාක්ෂිකරුවන් ආරක්ෂා කිරීමේ ජාතික අධිකාරිය විසින් පවත්වනු ලැබූ වැඩමුළුවකට එක්වෙමින්.
උඟක් වෙලාවට අපි දකින දෙයක් තමයි ලංකාවේ සියලු දෙනා අනිත් අයගේ හැම දෙනාගේම අඩුපාඩු හොයනවා. තමන්ගේ ආයතනයේ අඩුපාඩු හොයන්නේ නැතුව රට වටේ ඉන්න හැම එක්කෙනාගෙනම තමන්ගේ මත ප්‍රකාශ කරනවා. ඔවා දෙනු පරහට තමන් සම්මතයේ සිට. ප්‍රධාන වශයෙන් මම මගේ වැඩේ කරන්න නැතුව අනිත් ඒවා කතා කරා නම් ඇති වැඩක් නැහැ. අවසානයේදී අපි මේ කිසි දෙයක් අරගෙන යන්නේ නැහැ. මරණ මංචකයේදීත් මට මංමවට මූණ දෙන්න වෙනවා. මට දීපු බගකීම නිති පරිදි ඉටු කරාද කියලා. සියලු දෙනා නීති ඉදිරියේ සමානයි. කිසිවෙකු තමන්ගේ නඩුවේ විනිශ්චයකාරයෙකු නොවිය යුතුයි. මේ ඉබේ ඇවිල්ලා නැහැ මේවා. ඒකෙන් කියන්නේ අපක්ෂපාතී වෙන්න ඕනේ කියලා විනිශ්චයකාරවරු. මෑතකදී අපි කරපු අධ්‍යයනයකට අනුව ග්‍රෑම් 2.5 අතර මත්ද්‍රව්‍ය තිබුණු ගමන් 54 ගහලා දානවා. 2018 සහ 19 දී ඒ විදිහට 2.5 කියලා ගාමන් ටැනලිස්කාව ගියපු වාර්තා ඔක්කොම බලාගෙන එනකොට 3214 න් අවසාන වශයෙන් පියෝ ක්වොන්ටිටි එකට හැවිටියට ආවේ 114 කයි ග්‍රෑම් 2කට වැඩිය තිබුණේ. ඒ කියන්නේ 99%ක් අත් දෙකක් නෙවෙයි 99%කම පියෝ ක්වොන්ටිටි එක less than 2 ග්‍රෑම්. 99%ක් මිනිස්සු හිරේ ඉඳලා තියෙනවා මාස 6ක් 9ක් කිසිම තේරුමක් නැහැ. මම දිගටම කියනවා. ඇයි උසාවියට මිනිස්සු උදේ 9 මාරට ඉඳලා 3 මාර වෙනකම් බලාගෙන ඉන්නේ? මම මිනිස්සයගෙම වෙලාව වැදගත්. ඒ මිනිස්සයා දන්නේ නැහැ 10ට ගණීද නඩුව 3ට ගණීද දන්නා. ටොයිලට් එකටවත් යන්න බෑ. ඇයි? කෝල් කරපු වෙලාවේදී නඩුව කෝල් වෙලා වුණොත් එතනම කැඩෙන්න වරෙන්තු. ඉතින් මේව වෙනස් වෙන්නට ඕන. අවසානයේ අපේ ඉලක්කය නීතියේ ආධිපත්‍ය ක්‍රියාත්මක කිරීම. තමදා අපි කඳුන වෙමු. උනුන් පරයා නැගෙන සුනිලදිය දහර වෙමු. එකම ගඟකට ගලන. ඉතින් අපි හැමෝම යන්නේ එකම ගමනට. අපි තරඟ නෙමෙයි කරන්නේ. අඳුරු කුටිය තුල දොරංගුලුලාගෙන ගායන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසේ. කුඹුර කොටන තැන, පාර හදන තැන තමයි ඕක සිද්ධ වෙන්නේ. ඒකෙන් අදහස් කරන්නේ ඊට වඩා ගැඹුරු දෙයක්. තීතල කාමරවලට වෙලා කන්සෙප්ට් හද සර්වේ කරලා මේව හදන්න බෑ කියන එක. මෙවැනි විට ශ්‍රී ලංකාව තුළ කොවිඩ් ආසාදිතීන් අඩුවීමේ ප්‍රවණතාවයක් දක්නට ලැබෙන බව රාජ්‍ය අමාත්‍ය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මිය පවසනවා. එමෙන්ම කොවිඩ් වෛරසය සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නතෙන් ලේ කැටිගසීමේ සිදුවීමක් පිළිබඳව මෙතෙක් තොරතුරු තහවුරු වී නොමැති බවයි අමාත්‍යවරිය වැඩිදුරටත් සඳහන් කළේ. මෙරට තුල කොවිඩ් දෙවන රැල්ලේ ආරම්භය සටහන් වූ පසුගිය ඔක්තෝබර් මාස සිට වාර්තා වූ දෛනික කොවිඩ් ආසාදිතින්ගේ සංඛ්‍යාව ඉහළ අගයක් ගනු ලැබුවා. කෙසේ වෙතත් පසුගිය පෙබරවාරි මාස අවසන් සතියේ සිට දෛනිකව වාර්තා වූ කොවිඩ් ආසාදිතින්ගේ සංඛ්‍යාව ක්‍රමයෙන් අඩු වී ඇති බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ දත්ත වාර්තා පෙන්වා දෙන්නේ. කොවිඩ් වසංගතයේ මර්ධනය කිරීම සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් කරන වැඩසටහන යටතේ ලබා දී ඇති සමස්ත කොවිෂීල්ඩ් එන්නත් ප්‍රමාණය 796,000 සීමාව ඉක්මවා ගොස් තිබෙනවා. මේ වෙනකොට ශ්‍රී ලංකාවේ කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාවේ අඩුවීමේ ප්‍රවණතාවයක් තියෙනවා. රටේ කතා වෙනවා මේ එන්නත නිසා ලේ කැටගැසීමේ වැඩිවීමක් තියෙනවා කියලා. ඒක කොහෙවත් තහවුරු වෙලා නැහැ. ලංකාවේ එන්නත් 796,000කට එන්නත් ලබා දෙනකොට මරණ එකක් වාර්තා වෙනවා එන්නත් කරණයෙන් පස්සේ දවස් දෙක සති අතර කාලය තුල දෙදෙනෙක් මිය යනවා. මේ අයගේ පෝස්ට්මෝර්ටම් එකේදී හඳුනා ගන්නවා මේ දෙන්නම මිය යන්නේ හෘද රෝග නිසා කියලා. මේ වෙනකොට රජය ස්පුට්නික් එන්නත ලබා ගැනීම කෙරෙහිත් අවධානය යොමු කරලා තියෙනවා. මේ ස්පුට්නික් එන්නත විශේෂයෙන්ම වැඩිහිටියන්ට නිර්දේශ වෙන්නෙත් නැහැ. ඒ වගේම නිදාන්ගත රෝග තියෙන අයට නිර්දේශ වෙන්නෙත් නැහැ. ඒ නිසා 30 ඉඳලා උඩට අපිට මේ එන්නත ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ කටයුතුත් SPC ආයතනයේ හරහා සිද්ධ වෙනවා. සයිනෝෆාම් එන්නත අනුමත කිරීම මට අවශ්‍ය තොරතුරු ඖෂධ නියාමන අධිකාරියට එවලා තියෙනවා. ඉතින් ඒව පරිශීලනය කරලා ඒ පිළිබඳවත් අපිට වාර්තාවක් ඉදිරියේදී ලැබෙයි කියලා හිතනවා. චීන රජය හරහත් අපිට 106ක සයිනෝෆාම් එන්නත්ෝගයක් ලැබීමට නියමිතයි. ජොන්සන් & ජොන්සන් එන්නත තමයි එක මාත්‍රාවක් දෙන්නේ. ඉතින් ඒ ජොන්සන් & ජොන්සන් වලින් කවුරු හරි නියෝජිතයෙක් ඉල්ලුම් කරන්න ඕනා මේ ලියාපදිංචි කරන්න. මේ SPC ආයතනයේ සභාපතිතුමා ෆයිස ආයතනයේට ඒගොල්ලෝ දන්වලා තියෙනවා කියලා ලියාපදිංචි සඳහා මේ අතර ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නතේ දෙවන මාත්‍රාවද ලබා ගැනීම අත්‍යවශ්‍ය වන බවයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආසාත්මිකතා හා ප්‍රතිශක්තිකරණ විද්‍යා හා සෛලජෛව විද්‍යා ඒකකයේ අධ්‍යක්ෂ වෛද්‍ය චන්දිම ජීවන්තර මහතා සඳහන් කළේ. වැක්සින් එකේ දෙවැනි මාත්‍රාව ලබා ගැනීම ඉතාමත්ම අත්‍යවශ්‍යයි. ඉතින් දෙවැනි මාත්‍රාව ලබා ගත්තාම පස්සේ තමයි අවශ්‍ය කරන ප්‍රතිශක්තිය ගොඩනගන්නේ. ඒ නිසා කොයි වෙලාවකත් එක මාත්‍රාවක් ලබාගෙන ප්‍රතිශක්තිය සම්පූර්ණයෙන්ම ගොඩනගන්නේ වැඩිදුර ආරක්ෂාවට තමයි දෙවෙනි මාත්‍රාවත් යෝජනා කරලා තියෙන්නේ මේ නිෂ්පාදකයන් විසින්ම. ඒ නිසා අනිවාර්යයෙන්ම වැක්සින් එක අපි සම්පූර්ණයි කියන්නේ මාත්‍රා දෙකම ලබා ගත්තාන් පස්සේ. අපේ රටේ නතර කරන් වෙන්නේ කොයි වගේ තත්ත්වයක් ආවද?
වැක්සින් එක නතර කිරීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒකෙන් කිසිම ගැටලුවක් ඇති වෙලා නැති නිසා. අනහරි ප්‍රශ්නයක් ආවොත් ඒ සම්බන්ධයෙන් ඉන්වෙස්ටිගේට් කරනවා හැරෙන්න. මොකද මේ ලෝකෙ පුරාම පාවිච්චි කරන වැක්සින් එකක් සහ මේවා නියම පරිශන නියමාකාරයෙන් සිදු කළා. ලෝක සෞඛ්‍ය සංගමයෙන් අනුමැතිය ලබා දීලා තියෙන්නේ සහ අපේ NMR එකෙන් අනුමැතිය ලබා දීලා තියෙන ඉතාමත්ම දීර්ඝ විශ්ලේෂණයකට පසුව මේක සුදුසු සහ ලංකාව විසින්ට සේෆ් කියන සේෆ්ටි කන්සර්න්ස් ඒවා ඔක්කොම සාර්ථක නිසා තමයි මේවා අනුමැතිය ලබා දීලා තියෙන්නේ. විදෙස්ගත ශ්‍රී ලාංකිකයින් යළි දිවයිනට පැමිණීමේදී අනුගමනය කළ යුතු නිරෝධායන ක්‍රියාවලිය සංශෝධනය කිරීමට රජයේ අවධානය යොමු වෙනවා. මේ සම්බන්ධයෙන් යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා මෙලෙස අදහස් පළ කළා. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවට පැමිණෙන ශ්‍රී ලාංකිකයන්ගේ නිරෝධායන කාල සීමාව ඒ වෙනසක් වීමක් වෙන්න තිබෙනවා. ඊට අමතරව එන්නත් දෙකම ලබාගෙන ශ්‍රී ලංකාවට පැමිණෙන අයවලුන් එන්නත් දෙකම ලබා ගත්තන් පස්සේ දින 14ක කාල සීමාවකින් පස්සේ එනවනම් බොහෝ දුරට ඔවුන්ට නිරෝධායනකින් තොරව PCR පරීක්ෂණයෙන් පසුව ජන ක්‍රමවේදයක් පිළිබඳව උපදෙස් ලබා දීමට නියමිතව තිබෙනවා. ත්‍රිකුණාමලයේ නගරයේ කොවිඩ් ආසන්නයෙන් 15 දිනකෝ පසුගියදා හමු වීමත් සමග නගරයේ වෙළඳසැල් 179 ක සේවකින් 352 දෙනෙකු PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ අද කටයුතු කළා. අදාළ පරීක්ෂණ වාර්තාවන්හි ප්‍රතිඵල අනුව පුද්ගලයන් 54 දෙනෙකු කොවිඩ් ආසන්නයෙන් බවට තහවුරු වී තිබෙනවා. මේ අතර රත්නපුර ශික්ෂණ රෝහලේ අලුතින් ඉදිකරන ලද ළමා වාට්ටු සංකීර්ණයට අදාළව ද්විපාර්ෂික ගිවිසුම අත්සන් කිරීම අද දින සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නිආරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේදී සිදු කෙරුණා. COVID-19 වෛරසයේ මර්ධනය සඳහා ලබා දෙන ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත භාවිතා කිරීම අත්ටුවීමට ලොව බොහෝ රටවල් කටයුතු කර තිබෙනවා. ඒ අදාළ එන්නත භාවිතයෙන් පසු රුධිර නාලිකාවල රුධිරයේ කැටිගිසීමේ සිද්ධීන් වාර්තා වීමත් සමගයි. කෙසේ නමුත් ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවසන්නේ ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත් කරණය අඛණ්ඩව පවත්වා ගැනීමට අවශ්‍ය වන බවයි. ජර්මනිය, ප්‍රංශය, ස්පාඤ්ඤයේද මෙලෙස ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත භාවිතා කිරීම තාවකාලිකව අත්තිරු වීමටයි පියවරගෙන ඇත්තේ. එසේම ඇස්ට්‍රාසෙනිකා එන්නත භාවිතය තාවකාලිකව අත්තිරු වූ රටවල් අතරට අයර්ලන්තය, පෘතුගාලය, ඩෙන්මාර්කය, නෝර්වේ, බල්ගේරියාව, අයිස්ලන්තය, නෙදර්ලන්තය, ඔස්ට්‍රියාව හා ස්ලෝවේනියාවද ඇතුළත් බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. විශේෂ ප්‍රවෘත්තියක් අප තව සුළු මොහොතකින් ඔබ වෙත ඉදිරිපත් කිරීමට සූදානම්. මේ ප්‍රවෘත්තිය සනාථ කර ගැනීමෙන් අනතුරු ඉතා ඉක්මනින් අප ඔබට සූදානම් එම විශේෂ ප්‍රවෘත්තිය ගෙන එන්නට. සීනි බදු වංචාවට එරෙහිව සමගි ජන බලවේගයේ මන්ත්‍රීවරුන් පිරිසක් සීනිගම දේවාලයට ගොස් පොල් ගසමින් සිය විරෝධතාවය පළ කර තිබෙනවා. සීනි බදු වංචාවට එරෙහිව සමගි ජන බලවේගයේ නියෝජනය කරන පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු නියෝජිතයින් පිරිසක් ඊයේ පස්වරුවේ ඓතිහාසික සීනිගම දේවාලයට පැමිණියා. එහිදී මුහුද මැදියේ තිබෙන පැරණි දෙවොල් දේවාලයේ වෙත යාමට පැමිණි මන්ත්‍රීවරුන් ඇතුළු නියෝජිත පිරිස වෙත එම ස්ථානයට පිවිසීමට අවස්ථාව ලබා දී තිබුණේ නැහැ. පසුව මන්ත්‍රීවරුන් මිරිස් ඇඹරීම පසෙක තබමින් පොල් ගසමින් සිය විරෝධතාවය පළ කරනු ලැබුවා. සීනි හොරුන්ට අවාසනාවකට මුහුද මැදියේ තියෙන දූපතේ තියෙන පැරණි දෙවොල් දේවාලයට අපිට යන්න බැරුව ගියා. මොකද මේ ආණ්ඩුවේ අය ඒ දේවාලේ හාස්කම් හොඳට දන්නවා. එතන මිරිස් සම්බරලා ඒගොල්ලෝ දන්නවා දඬුවම් ලැබුණු අය ගැන මේ ප්‍රදේශයේ. ඉතින් ඒ අය බාරකාර මණ්ඩලයේ සභාපතිතුමා ඔයාට මෙහාට කරලා හංගල යතුරු හංගල බෝට්ටු හංගල අපිට ප්‍රධාන දේවාලයට යන්න තියෙන අවස්ථාව අහිමි කරා. ඒ අහිමි කරත් අපි විශ්වාස කරනවා දෙවල් දෙවියන් දකින්නවා මේ සිදුවීම. මේ මහා බදු වංචාව SMS එකක් නෙමෙයි. නෙළුම් කුරුණ හදන්නත් ගියේ රුපියල් කෝටි 1580යි. නෙළුම් කුරුණට වඩා පොඩ්ඩයි අඩු සීනි වංචාව. මේවා ගියේ සාක්කුවල. මේවා ගියේ එක එක දේශපාලන බලවතුන්ට සහ ඒගොල්ලන්ගේ හිතවත් ව්‍යාපාරිකයෝ එක්කෙනෙකුට හෝ දෙන්නෙකුට. රටේ දුප්පතාගේ ඉඳන් හැම විනිහම පාවිච්චි කරලා දත්තම සීනි. ඒ සීනි ටිකකුත් කැලපුව ආණ්ඩුවක් තමයි මේ ආණ්ඩුව. ඉතින් අපි දන්නවා මේගොල්ලෝ මේ පැත්තෙන් කෙලිනවා අනිත් පැත්තෙන් දෙනවා. මෙහෙන් සීනි වලින් කෙලිනවා අනිත් පැත්තෙන් බටහිර දෙනවා. මෙන අප වෙත දැන් ලැබුණු පුවතක්. මහ බැංකු බැඳුම් කර චෝදනාවට අදාළව හිටපු අමාත්‍ය රවි කරුණානායක මහතා ඇතුළු 8 දෙනෙකු ලබන 23 වෙනිදා දක්වා රිමාන්ඩ් කිරීමට කොළඹ මහාධිකරණය නියෝග කර තිබෙනවා. මෙන්න එම ප්‍රවෘත්තිය යළිත්. මහ බැංකු බැඳුම් කර වංචාවට අදාළව හිටපු අමාත්‍ය රවි කරුණානායක මහතා ඇතුළු 8 දෙනෙකු ලබන 23 වෙනිදා දක්වා රිමාන්ඩ් භාරයේ තිබීමට කොළඹ මහේස්ත්‍රාත්වරයා නියෝග කර තිබෙනවා. දේශපාලන වේදිකාවේ පළව අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. ඊයේ පෙරේද වෙනකොට 105ක මට්ටමට වැටලා තිනවා සීනි කිලෝ කොමිල 700 පිට තිබෙන ওই සුපර් මාකට් සේවයයි. හැබැයි ඕක තිබුණේ 120 ගණන් 30 ගණන් වල. බද්ද අඩු කිරීම නිසා මාකට් එක දැන් තමයි සෙටල් උනේ. පැකට් කරපු අය ගන්න පොඩ්ඩක් වැඩි, පැකට් කරපු නැති අය ගන්න පොඩ්ඩක් අඩුයි.
ඉතින් ඒක නිසා මෙන්න මේ ආකාරයේ මේ කටයුතු සිදු වුණා. ඒ නිසා රුපියල් බිලියන 15.9ක් ඒ වංචාවක් උණයි කියන එක නෙවෙයි සිද්ධ වෙලා තින්නේ. රජයට ඒ ආදායම අහිමි වෙලා තිනු. ඒ අහිමි වෙලා තින්නේ ජනතාවට ඒ සහනය ලබා දීම සඳහා ගත්ත පියවරක් හැටියට. මෙම අනයන බද්ද කිසිම කෙනෙකුට විශේෂයෙන් පැනෙන්නේ නැහැ. ඒ කියන්නේ උදාහරණයක් වශයෙන් මේක 725ක් කරලා ඒ මාස හතරෙන් පස්සේ ආය රුපියල් 50 කිරුවා නම් අන්න අපිට තර්කයක් තියෙනවා වංචාවක් කියලා. එහෙම එකක් කළා නැහැ. එදා ඉඳලා අද වෙනකන් ඒ මම කතා කරපු සියලුම බොම්බයි ලුණු පරිප්පු සාඩින් සීනි වලට දිගටම පවත්න්නේ 725ක ආනයන බද්දක් විශේෂ වෙළඳ බද්දක් හැටියට තියෙන්නේ. ඒක තමයි එකම බද්ද. එතකොට 725ක් ගෙවලා ඕන කෙනෙකුට ආනයන කරන්න පුළුවන්. ඒක පාලනය කරනු ලබන්නේ ඉම්පෝට් එක්ස්පෝට් කන්ට්‍රෝල් නිසා. කවුරු හරි කල්ප කතා කරනවනේ මේක වංචාවක් කියලා. අපි ඒකට සම්පූර්ණයෙන්ම විරුද්ධයි. අපි එකඟ වෙන්නේ, අපි කමිටියක් හැටියට එකඟ වෙන්නේ. මේ 725ට බදු අඩු කරන වෙලාවේ රුපියල් 50 සිට විශේෂම එක්තරා සමාගමකට බදු නොගෙවා යම්කිසි ගුදමක තබාගෙන සිටපු මෙට්‍රික් ටන් 8200ක පමණ සීනි වෙළඳපොළට නිකුත් වීමෙන් ඔවුන්ට අයුතු ලාභයක් ලැබුණාය කියන එක. ඉතින් මේ කාරණේ වෙනම විමර්ශනය කරලා බලන්නට ඕනේ. බදු අඩු කිරීම වංචනික චේතනාවෙන් කරපු දෙයක් නෙවෙයි. ඒක පැහැදිලිවම සත්භාවයෙන් මිල අඩු කිරීම සඳහා කරපු දෙයක්. හැබැයි මෙතන එක දෙයක් වෙලා තියෙනවා. මොකද මේ බදු වැඩි කිරීමේ සම්පූර්ණ වාසිය ජනතාවට ගියේ නැති බව අපිට පිළිගන්න සිද්ධ වෙනවා. එතනදී නම් යම්කිසි අඩුපාඩුවක් කියලා තියෙනවා. ඒ වගේ දේවල් අපි ඉදිරියේදී නිවැරදි කරගන්නට ඕනේ. මහබැංකු බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් අදාළ විත්තිකරුවන්ට එරෙහිව විශේෂ ත්‍රිපුද්ගල මහාධිකරණයක් හමුවේ අධිචෝදනා බහර දීමට නීතිපතිවරයා කටයුතු කර තිබෙනවා. මේ අතර මීට ටික වේලාවකට පෙර වාර්තා වූයේ හිටපු අමාත්‍ය රවි කරුණායක මහතා ඇතුළු 8 දෙනෙකු මහබැංකු බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන රිමාන්ඩ් බහරයට පත් කර ඇති බවයි. අලිමිනිස් ගැටුමට වහා විසඳුම් ලබා දෙන ලෙස ඉල්ලමින් ගොවින් ඇතුළු ප්‍රදේශවාසීන් පිරිසක් අද මහියංගණය නගරය මැදියේ අඛණ්ඩ සත්‍යාග්‍රහයක් ආරම්භ කළා. පසුගියදා කිලිනොච්චිය ප්‍රදේශයේදී පිහියනුමකින් ඝාතනය ලක් වූ පුද්ගලයෙකු සම්බන්ධයෙන් යුක්තිය ඉටු කර දෙන ලෙස ඉල්ලා ප්‍රදේශයේ ජනතාව අද ට්‍රැක්ටර යොදා ගනිමින් විරෝධතාවයක් පවත්වනු ලැබුවා. අදාළ ඝාතනය සම්බන්ධයෙන් නීතිය හරි හැටි ක්‍රියාත්මක කිරීමට පොලිසිය අසමත් වී ඇති බවටයි ප්‍රදේශවාසීන් චෝදනා කළේ. ලංකා විදුලිබල මණ්ඩලය මගින් ඉදිකරනු නාවලපිටිය ජාලක උපපොළ අද විදුලිබල අමාත්‍ය ඩලස් අලහපෙරු මහතා අතින් විවෘත කෙරුණා. පාස්කුවේ රඳින ත්‍රස්ත ප්‍රහාර එල්ලවන බවට ප්‍රමාණවත් බුද්ධි තොරතුරු ලැබී තිබේදී එය වළක්වා ගැනීමට ක්‍රියා නොකිරීම තුළින් රාජකාරිය සපරාදී ලෙස පැහැරහැර මිනිමැරීමේ සිද්ධියක් සම්බන්ධයෙන් සැකකෙරෙන හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු සහ හිටපු පොලිස්පති පූජි ජයසුන්දර මහතුරුන්ට අදාළව සිදු කළ පරීක්ෂණ සම්බන්ධයෙන් නීතිපති උපදෙස් මෙතෙක් ලැබී නොමැති බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද කොළඹ මහේස්ත්‍රාත් අධිකරණයට දන්වා තිබෙනවා. රක්ෂිත බන්ධනාගාරගත කර සිටින අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර තමන්ව අපමත උදාහරණ ලෙස ඉල්ලා ගොනු කර ඇති ප්‍රතිශෝධන පෙත්සමට අදාළ විරෝධතා අප්‍රේල් මාස 29 වනදා ඉදිරිපත් කිරීමට පියවර ගන්නා ලෙස අභියාචනා අධිකරණ විසින් අද නීතිපතිවරයාට නියම කළා. මහරගම දැඩිගම සමූහ ව්‍යාපාරයේ සභාපතිනි චන්ද්‍රාණී ප්‍රේමශීලි දැඩිගම මහත්මිය අභව ප්‍රාප්ත වී තිබෙනවා. මේ යන විට එතුමියට වයස අවුරුදු 82ක්. මෙරට ස්වර්ණාභරණ ශාස්ත්‍රයේ තුල සුවිශේෂී නමක් දිනාගත් දැඩිගම සමූහ ව්‍යාපාරයේ රට පුරා ව්‍යාප්ත කිරීමටත් එම ව්‍යාපාරයේ දැවැන්ත ලෙස පුළුල් කිරීම සඳහා චන්ද්‍රාණී ප්‍රේමශීලි දැඩිගම මහත්මිය දැඩි වෙහෙසක් දරමින් කටයුතු කළ අතර එම සමූහ ව්‍යාපාරයන් හරහා විශාල පිරිසකට රැකියා අවස්ථා උදා කර දී තිබෙනවා. අභව ප්‍රාප්ත චන්ද්‍රාණී ප්‍රේමශීලි දැඩිගම මහත්මියගේ දේහය පිළිබඳ අවසන් කටයුතු අද පස්වරුවේ මහරගම පොදුස්ථාන භූමියේදී සිදු කෙරුණා. එතුමියගේ දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා අග්‍රාමාත්‍යවරයා පක්ෂ විපක්ෂ දේශපාලචීන් සහ කලාකරුවන් ඇතුළු විවිධ ශ්‍රේෂ්ඨ නියෝජනය කරන විශාල පිරිසක් පැමිණ සිටියා. මස්කලිය පොලිස් වසමට අයත් බ්‍රවුන්ස්වික් වතු ඇයට අයත් ක්වීන්ස්ලෑන්ඩ් කොටසේ වතු නිවාස පේලියක හටගත් ගින්නකින් වතු නිවාස 20ක් ගිනිගෙන විනාශ වී තිබෙනවා. පසුරු දෙකට පමණ ගින්න හටගෙන ඇති බවයි වාර්තා වන්නේ. ගින්නට හේතුව මෙතේ කණාවරණේ වී නැහැ. දීගවාපිය ස්තූපය ප්‍රතිසංස්කරණයේම පිළිබඳව නිරීක්ෂණය කිරීමට ආරක්ෂක ලේකම් ජෙනරල් කමල් ගුණරත්න මහතා එම පුදබිම වෙත ගොස් තිබෙනවා. සඳහා අපි රජයෙන් කිසිම උදලක් ලබා ගන්න බලාපොරොත්තුවක් නැහැ. ලංකාව පුරා විසිරී සිටින බෞද්ධ බැතිමතුන්ගේ මුල්‍ය දායකත්වයෙන් සහ යුද හමුදාවේ සහ
සිවිල් ආරක්ෂක බලකායේ සෙබළුන්ගේ ශ්‍රමදායකත්වයෙන් මෙතන වැඩපිළිවෙල දැන් පටන් අරගෙන තියෙනවා. මේක විශාල වැඩපිළිවෙලක්, ඒ කියන්නේ යෝධ වැඩපිළිවෙලක්. මෙතන අපි බලාපොරොත්තු වෙන වසර 3කින් මේ චෛත්‍ය වැඩ කටයුතු අවසන් කරලා බෞද්ධ ජනතාවට ඉතාමත්ම දැකුම් කළු චෛත්‍යයක් වන්දනාමාන කිරීම සඳහා ලබා දෙන්න. ඉතින් මෙතන තියෙන වටිනාම දේ තමයි අපි මේ චෛත්‍ය රාජානන්ගේ වැඩ කටයුතු ආරම්භ කළ වහාම අපිට සති එකහමාරක් යනකොට මෙතනින් සරප්‍ය ධාතුන් වහන්සේලා වැඩම කරන සිටින ගල් කරඬුවක් හම්බුණා. ඒ ගල් කරඬුව ඇතුලේ රත්තරන් කරඬු හතරක ඒ ධාතුන් වහන්සේලා වැඩ හිටියා. දැන් අද මේ වෙනකොට ඒ ධාතුන් වහන්සේලා සම්පූර්ණ ආරක්ෂාව යටතේ අම්පාර මහදිසමතුමාගේ කාර්යාලයේ වෙනම සම්පූර්ණ පුද පූජා සහිතව ඒ ධාතුන් වහන්සේලා වැඩ සිටිනවා. නැගෙනහිර පළාතේ තියෙන උතුම්ම සිද්ධාස්ථාන වලින් ප්‍රමුඛ ස්ථානයක් ගන්නා තැනක් තමයි දීගවාපිය කියන්නේ. දැන් ලොවට අපවත් කිහිපයක් කෙටියෙන් ලෝක වසංගත තත්ත්වයක් වූ කොරෝනා වෛරසයේ තිමිරිගේ ලෙස සැලකින චීනයේ කඩා වැටීමට ලක් වූ ආර්ථිකය යළි යථාතත්වයට පත්වෙමින් පවතිනවා. මේ අතර අද දිනේ හොංකොං කොටස් වෙළඳපළ ඉහළ අගයක් වාර්තා කරනු ලැබුවා. ඒ අනුව හැංසෙන් දර්ශකය 0.02කින් ඉහළ ගොස් ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. රිප්ස්බරි ගෙන එන වව්විමට වේරයේ තුලින් අද හමුවන්නේ කඩුලු මතින් දිවීමේ දස්කම් දක්වන යෞවන ක්‍රීඩක රොෂාන් දම්මිකයි. 2019 දකුණු ආසියානු ක්‍රීඩා උළෙල රිදීෙන් ජයගත් කඩුලු මතින් දිවීමේ දස්කම් දක්වන යෞවන ක්‍රීඩක රොෂාන් දම්මික මව්විමට වේරයෙක්. මම රොෂාන් දම්මික. මං ඉස්කෝලේ ගොඩගල් රත්න මධ්‍යම විද්‍යාලයේ मगे गम तम चित मगे घंटे का मीटर एक कणुम तीन अत्र क्रीडा यमुन अम्मगे ऐदना क्रीडा कर बुद्धि ऐदना तम क्रीडा वोट यमुक रेकटी उदम अदी फ्रिस्परी जोन टाबावली मगे क्रीडा जीवित पालने जोन टाबावे जस दाहे एबिलिटी इट पास जस दाहरे ඔන්න මුසවැන්නේ මේ ක්‍රීඩේ කියවෙනවා මීටර 2 4ක් පැනලා නව තරංග වර්තාවක් ජොන්ටාබට් ක්‍රීඩා උල්ලේ පිහිටෝමි. අතරම අපිට ක්‍රීඩා ජීවිතයට අරගෙන යද්දී ගොඩක් ලොකු වීදන් වලට යන්න සිද්ධ වෙනවා. ඉස්පරි ආයතනයෙන් මේ ලබා දෙන ස්පොන්සර්ෂිප් එක ඒ සඳහා ගොඩක් මට ශක්තියක් ලබා දෙනවා, ගොඩක් වටිනවා ඒක. උපාධියත් හදාරමින් ඔලිම්පික් තරගාවලියක පදක්කම ලංකාවට රැගෙනීම තමයි එකම බලාපොරොත්තුව. ජාතික මලල ක්‍රීඩකයින් ඔලිම්පික් සිහිනය කරා ගෙන යාමට ශ්‍රී ලංකාවේ අංක 1 රිට්ස්බරි චොක්ලට්ස් සබිබලින් සපයන්නේ මහත් අභිමානයෙන්. රිට්ස්බරි මෞපිමට විවේක්. ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය අවසන් රාත්‍රී 9:35ට හමු වෙමු රාත්‍රී ප්‍රවෘත්ති සමගින්. සුබ සන්ධ්‍යාවක් ඔබට. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.